අයිබෝන් අපි කතා කරන්නේ අද මේ දවස්වල විශේෂයෙන්ම සමාජ මාධ්‍යයේ මේක යම් ප්‍රමාණයක් පත්තරෙත් තිබුණා විශේෂයෙන්ම සමාජ මාධ්‍යයේ සෑහෙන කතා බහට ලක් වෙච්චි ළමා අපයෝජන කතාවක් පිළිබඳව. එතකොට මේ අපයෝජනයේ සිද්ධ වෙලා තියෙනවා කියලා කියන්නේ ලංකාවේ බෞද්ධයෝ අතර ඉහළම ගෞරවාදරයට පාත්‍ර වෙලා තියෙන 8ම ස්ථානය ඒ විහාර ප්‍රාදිශ්‍රිය. ඒ වගේම මේ අතවරය සිද්ධ කරලා තියෙන්නේ එහි ප්‍රධාන භික්ෂුවක්. එහෙම තමයි මේ කතාව පටන් ගත්තේ. දැන් මේ කතාව තීරණාත්මක තැනකට ඇහිලා තියෙනවා. මේ වෙනකොට සමාජයේ හැවොම දන්නවා මේ අපයෝජනයේ කලා කියන සැකකාර භික්ෂුව එහෙම නැත්නම් හිමිනම කවුද කියලා. ඔහු තමයි පල්ලේගම හේමරතන හාමුදුරුවෝ. අපි දන්නවා පල්ලේගම හේමරතන හාමුදුරුවෝ කියලා කියන්නේ ලංකාවේ සෑහෙන ජනප්‍රිය ගීත රචකයෙක්. ඒ වගේම හිටපු රුවන්වැලියේ විහාරාධිපති රුවන්වැලි මේ සෑයට අයත් ඒ පන්සලේ විහාරාධිපති වර්තමානයේ නකොට මේ හාමුදුරුවෝ 8ම ස්ථානයේටම අධිපති හාමුදුරුවෝ විදියට තමයි වැඩ වාසය කරන්නේ. එතකොට මේ හාමුදුරුවෝ මීට අවුරුදු 2කට කලින් විශේෂයෙන්ම දැන් අවුරුදු 15ක් වෙන දැරියක් මීට අවුරුදු 2කට කලින් ඒ කියන්නේ ඇයට අවුරුදු 13 දී මේ හාමුදුරුවෝ විසින් අපයෝජනය කළා කියන කතාව තමයි දැන් අපිට ඇහෙන්නේ. එතකොට මේක ගැන මම මීට දවස් දෙකකට විතර කලින් ලිව්වා Facebook එකේ. ලිව්වට පස්සේ විශාල විදිහට ඒක ෂෙයා වෙලා තිබුණා. විශාල කතා බහකට ඇති වුණා. ගොඩක් අය මට පර්සනලි කතා කරලා කිව්වා ඇයි නම කියන්නේ නැත්තේ? මොකද තොරතුරු හරියට තියෙනවා නම් ඇයි නම කියන්නේ නැත්තේ කියලා. එතකොට දැන් වෙනකොට මේ කවුද නම කියලා අපි හැමෝම දන්නවා. මේ වෙනකොට දැන් මෙන්න මේ අපයෝජන කතාව මොන තැනද තියෙන්නේ කියන එක ගැන මට හිතුණා මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕනි කියලා. මොකද අපි දැක්ක පහුගිය දවස්වල සමාජ මාධ්‍යයේම සෑහෙන පිරිසක් කතා කරනවා මේක හාමුදුරුවන්ට කරපු අපහාසයක්, මේක වැරදි ප්‍රවෘත්තියක් මේ බෙදාගෙන තියෙන්නේ කියලා. මගෙනුත් ගොඩක් අය අහන්න පටන් ගත්තා. හොයන්නේ බලන්නේ නැතුවද මේක ගැන ලිව්වේ කියලා. එතකොට අපිට වගකීමක් තියෙනවා විශේෂයෙන්ම අපි පත්තරකාරයෝ විදිහට විශේෂයෙන් මේ වගේ සිදුවීම් ගැන ලියනකොට Facebook එකේ ගැන අපි එක ඒවා ලියනවා එහෙම ගණන් ගන්න නැහැ. නමුත් මේ වගේ සිදුවීමක් ලියනකොට අපි සාමාන්‍යයෙන් හොයලා බලලා තමයි ලියන්නේ. ඉතින් ඒකත් එහෙම තමයි හොයලා බලලා ලිව්වේ. එතකොට දැන් මේක තව ටිකක් මම මේකත් එක්ක හොයන්න බලන්න පෙළඹුණා. මම පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයාට කතා කරා. ඒ වගේම ළමා ආරක්ෂණ අධිකාරිය සභාපති ප්‍රීති එනෝකා රණසිංහ මහත්මියට කතා කරා මේ ගැන. මේ පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී උඩ්ල මහතාට කතා කරා. පුරේ ඉන්න අපේ ප්‍රාදේශීය වාර්තාකරුවන් එක්ක කතා කරා. ඒ සියලු දේත් එක්ක මට හිතුණා මේ වීඩියෝ එක කරන්න ඕනි කියලා. දැන් සාමාන්‍යයෙන් නම් මෙහෙම චෝදනාවක් ආපු ගමන් අපි මීට කලින් නම් අපි දැක්කේ පොලිසිය හැසිරීම ඒ චෝදනාවට ලක් කරන එහෙම නැත්නම් සැකකරුවන් වහාම අත්අඩංගුවට අරගෙන අධිකරණයට ඉදිරිපත් කරනවා. විශේෂයෙන්ම මේ බාල වයස්කාර ප්‍රශ්නවලදී කියන්නේ මේ වගේ බාල වයස්කරුවන් දූෂණයට ලක් වුණාම අපයෝජනයට ලක් වුණාම අපි ඒක දකිනවා. අනිත් පැත්තෙන් අපි මේ ළමා අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී සිටින රාජ්‍ය නොවන සංවිධාන වගේ දේවල් ගොඩාක් විදිහට මැදිහත් වෙලා මේවට මේ නීතිය ක්‍රියාත්මක කරන්න දිරිගැන්වීම් කරනවත් අපි දැකලා තියෙනවා. නමුත් ඒ කිසි දෙයක් මේ සිද්ධියට අදාළව සිද්ධ නොවන තත්ත්වයක් තමයි අපිට පේන්න තියෙන්නේ. ඒකට හේතුව මොකක්ද කියන්නේ අපි දන්නේ නැහැ. එතකොට මේ දැරියගේ කන්‍යාභාවය නැති වෙලා තියෙන්නේ ඇය කියන විදිහට මේ හාමුදුරුව අතින්. එතකොට ඒක බරපතල චෝදනාවක්. එතකොට මේ දරුවට වයස අවුරුදු 13යි. මේ දරුවේ කියන විදිහට මේක සිද්ධ වෙලා තියෙන රුවන්වැලි සෑය ඒ විහාරයේදී. එතකොට ඊට පස්සේ මේ දරිය නිරන්තරව අතවරයට ලක් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ මේ දරිය මේ දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳාම් කරන වෙළෙන්දෙක් අතිනුත් අපයෝජනයට ලක් වෙලා තියෙනවා.
එහෙම මේ අවුරුදු දෙක එහෙම ගත වෙලා තියෙනවා. එතකොට මේ අපයෝජනයෙන් පස්සේ විශේෂයෙන්ම මේ පන්සලේ සිදුවීමෙන් පස්සේ අපිට දැනගන්න තියෙන විදිහට මේ දෙමාපියන් මේ හාමුදුරන්ගෙන් නිරන්තරව සැරින් සැරේ සල්ලි අරන් තියෙනවා. මේ දරුවා කියන විදිහට මේ දෙමව්පියෝ එක්තරා විදිහකට මේ දරුවා අලෙවි කරලා සල්ලි හොයලා තියෙනවා. එතකොට අවසානයේ මේ දරුවා බස් රථ රියදුරෙක් එක්ක සම්බන්ධයක් හදාගෙන ඒ රියදුරත් එක්ක පැනලා ගිහින් නිට්ටඹුව ප්‍රදේශයේ නවාතැනක ඉන්නකොට තමයි පොලිසියට අත්අඩංගුවට ගන්නේ. ඊට පස්සේ දැරියගේ ප්‍රශ්න කිරීම වලදී තමයි මෙන්න මේ සිද්ධි සියල්ල අනාවරණය වෙන්නේ. ඒ ප්‍රකාශයේදී තමයි අනාවරණය වෙන්නේ. ඒ ප්‍රකාශයේදී තමයි මේ දැරිය කියන්නේ තමන්ගේ කන්‍යාභාවය නැති උනේ මේ හාමුදුරුවෝ නිසා කියලා. අපිට දැනගන්න තියෙන විදිහට මේ දැරිය සහ හාමුදුරුවෝ අතර මේ දැරිය සහ ඔය මේ දඹුල්ලේ ව්‍යාපාරිකයා අතර SMS පවා සෑහෙන හොමාරු වෙලා තියෙනවා. ඊට පස්සේ මේ දෙමව්පියෝ හාමුදුරුවොත් එක්ක නිරන්තරව ගනුදෙනු කරලා තියෙනවා, කතා කරලා තියෙනවා. එතකොට පොලිසිය මේනකොට දැරියගෙන් විතරක් නෙමෙයි දෙමව්පියන්ගෙන් ප්‍රකාශ සටහන් කරගෙන තියෙනවා. හාමුදුරුවන්ගෙනුත් අපි දන්න විදිහට පැය 3කට ආසන්න කාලයක් ප්‍රකාශ සටහන් කරගෙන තියෙනවා. ඊට පස්සේ මේ වෙනකොට ස්ථානීය පරීක්ෂණයක් කරලා තියෙනවා දැරිය එක්කගෙන ගිහින්. අර කියපු විදිහේ දැරිය එයාගේ කට උත්තරේ කියනවා මේ ලේ ගැවිච්චි, ලේ තැවරිච්චි ඇඳුම් එයා වල දැම්ම කියලා. ඒ ඇඳුම් සොයාගෙන තියෙනවා. මේ වෙනකොට ඒ රජයේ රස පරීක්ෂකට මේ ඇඳුම් යවලා තියෙනවා මේ විමර්ශන කටයුතු සඳහා. ඒ වගේම මේක අනුරාධපුර මහේස්ත්‍රාත් අධිකරණයේ දැන් මහේස්ත්‍රාත් අධිකරණයේ පොලිසිය මේ විමර්ශන වාර්තාවන් වාර්තා කරලා තියෙනවා. මම මේ පිළිබඳව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයාගෙන් අහුවා. එතුමා මෙන්න මේ වගේ අදහසක් තමයි මට කිව්වේ. අත්තනගල්ල සහකාර පොලිස් අධිකාරිවරයාගේ මූලික අධීක්ෂණය යටතේ කණ්ඩායමක් වශයෙන් නිට්ටඹුව, දඹුල්ල, අනුරාධපුර යන ප්‍රදේශ තුනවලදීම සිදු අතවරයන් හා සම්බන්ධ විමර්ශන ආරම්භ කර ඇත. දිනුම සාක්ෂි සටහන් කරගෙන ඇත. අනුරාධපුර අධිකරණයට කරුණු වාර්තා කර ඇත. ඒ අනුව ඉදිරියේදී කඩිනමින් සියලුම සාක්ෂි සහ කටයුතු වලට අදාළව නෛතික ක්‍රියාමාර්ග ගැනීමට කඩිනමින් සූදානම් සිටියි. මෙතෙන්දි මේ දැන් DNA පරීක්ෂණ යනවා කියලා කියනවා. මේවා ගැන මොකද තියෙන්නේ? අර ඇඳුම් හොයාගත්තා කියලා කියනවා. ස්ථානීය පරීක්ෂාවක් කළා කියලා කියනවා ළමයාත් එක්ක ගිහින්. ඒවා හරි. ඔව්. එතකොට DNA සඳහා මේ අධිකරණයෙන් අවසර අරන් තියෙනවද නැත්නම් අදද ගන්න? ඒකත් හරි. දැන් යවලා තියෙන්නේ නේ? රජයේ රස පරීක්ෂකවරයා යමු කළා. ඔව්. තාම මේ රිසල්ට් එක මොකුත් නැහැ. නෑ ආපු මොහොත ඉක්මනට. දැන් මේ කතා බහක් තියලා දැන් සාමාන්‍යයෙන් මේ වගේ සිද්ධියකදී ටක් ගාලා මේ චූදි මේ අත්අඩංගුවට ගන්නවනේ සැකකාරයෝ. මේ සිද්ධියේදී එහෙම නැහැ කියලා. මොකද? නෑ ඒක මෙහෙමයි. හැම දෙයක්ම අධිකරණාත්මක වශයෙන් අවසන් වෙන්නේ අධිකරණයෙන්නේ. ඔව්. අධිකරණයට ඉදිරිපත් කරන්නට සාක්ෂි ඕනේ. ඔව්. එතකොට ඒ සාක්ෂි වල පරස්පරතාවයක් තිබ්බොත්, සැකයක් තිබ්බොත්, ඒක නිරීක්ෂණය වුණොත් ඒක හැම වෙලේම විමර්ශන බහර නිලධාරී ඒකට ඒ හේතුව නිසාම තමයි කෙනෙක්ට සැකයි ගන්න පුළුවන්. ඇයි මේ විමර්ශනයේ අඩුපාඩු කියලා. ඒ නිසාම තමයි සහකාර පොලිස් අධිකාරිවරුන්ගේ නායකත්වයෙන් මේකට විමර්ශන සභාව යොමු කරන්නේ. මේකෙදි මේ දරුවාගේ දිමාපියෝ මේ දරුවා විකුණන කියලා කියනවා. ඒක ගැන ඒව තමයි අපි හොයන්න ඕනේ. දැන් ඇත්තටම මොකද වෙලා තියෙන්නේ? මෙයා බාල වැස්කාර බබේ. එතකොට මෙයාට වෙයි මෙහෙම කරේ මේ දෙමව්පියෝ. ඒ ඔක්කොම එකතු කරගන්න බෑ. ඔව්. එතුමා කියන්නේ මේ සියලු සාක්ෂි මේවා සම්පින්නන එකතු කරලා මේ සියලු දේවල් හොයලා බලලා තමයි අත්අඩංගුවට ගැනීම කරන්න ඕනි කියලා. එතකොට මම මේ ගැන මේ ළමා ආරක්ෂණ අධිකාරිය සභාපතිතුමියකින් ඇහුවා. එතුමියගේ නම ඉනෝකා ප්‍රීති ඉනෝකා රණසිංහ මැතිණිය. එතුමියට කතා කළහන් මොකද්ද මේ ගැන අදහස කියලා. විශේෂයෙන්ම
මේ ළමයින්ට සම්බන්ධ මේ වගේ අතවරයක් සිද්ධ වුණාම වහාම අත්අඩංගුවට අරන් අධිකරණයට ඉදිරිපත් කරන සම්ප්‍රදායක් තමයි පහුගිය කාලේ තිබුණේ. ඇයි මෙහෙම වෙලා තියෙන්නේ කියලා අහුවන් එතුමී කිව්වේ මෙන්න මේ වගේ කතාවක්. ඒක දැන් අපිට පැමිණිල්ලක් ආවා අපි අදාළ පොලිසියට යොමු කළා. ඔව්. ඒ පැමිණිල්ල ආවේ කොයි කාලේද මැඩම්? පැමිණිල්ල අපිට දිනේ නම් මට මෙන්න හරියට කියන්න බෑ. ඔව්. කාලෙක ළඟ තමයි ඉතින් තමයි යන්නේ. ඔව්. ඒකවල ඒක අපි ගම්පහ ප්‍රත්‍යක්ෂ කරන්නේ ඒකද දාලා තියෙන ඒ තමයි විමර්ශන කරන්නේ. ඔව්. ගම්පහ පොලිසියෙන්ද කරන්නේ? ගම්පහ කාන්තා දැන් මේ මැඩම්ගේ මේ ඩිපාර්ට්මන්ට් එකේ කතා කරා ගම්පහ කාර්යාලයට ඒගොල්ලෝ කිව්වා මේ මෙහෙන් තමයි කොළඹින් තමයි කරන්න කියලා. ඒ අධීක්ෂණය කරාම මොනවාද දැන් ලැබිච්ච තොරතුරු? නෑ සාමයේ විමර්ශන කටයුතු අවසන්නේ සාම විමර්ශන කරමින් පවතින තේරෙන්නේ. එතකොට මේ දරුවා දැන් ඔබතුමාලා භාරයේදී ඉන්නේ? නැහැ මේ ඉස්විකාලේ. නිට්ටඹුව පොලිසියෙන් එතකොට මේක මේ විමර්ශන කරන්නේ? ඔව් නිට්ටඹුව තමයි පළවෙනිම කරන්නේ. ඊට පස්සේ මේ දැන් වෙනදා නම් සාමාන්‍යයෙන් මෙහෙම ප්‍රකාශයක් එහෙම ගත්තාම අත්අඩංගුවට ගැනීම එහෙම සිද්ධ කරනවානේ මේකෙදි එහෙම මොකුත් දකින්න නැහැ තාම මොකද මේ අපි කියන කේනේ අත්අඩංගුවට ගන්න කියලා ඉතින් අපි බලමු මේ ඒගොල්ලන්ගේ කටයුතු විමර්ශනයක් පස්සේ කරයි මම හිතන්නේ. එතුමී මේකේ කියන්නේ එතුමිය කිව්වා කියලා මේක වහාම අත්අඩංගුවට ගන්න කියලා. නමුත් මොකක් හරි හේතුවකට තවමත් අත්අඩංගුවට අරගෙන නැහැ. ඒ ඇස්සේ අපි මේ අපිට සමාජ මාධ්‍ය වාර්තා කරනවා හාමුදුරුවෝ මේ වෙනකොට නුවර ප්‍රදේශයේ ඉන්නවා. සාමාන්‍යයෙන් පොලිසියත් එක්ක කතා කරානොත් පේන දෙයක් තමයි සමහර පොලිස් නිලධාරීන් එහෙම කිව්වා ඒවා රෙකෝඩ් වෙලා මේක රෙකෝඩ් කරලා තියෙනවා නමුත් ඒවා ඉදිරිපත් කරන්න බෑ කියලා තියෙනවා. කිව්වා මේකට බලපෑමක් තියෙනවා. මේකට බලපෑමක් තියෙනවා. වහාම අත්අඩංගුවට ගන්න උවමනා වුණත් පොලිසිය හැම වෙලාවෙම දැන් හාමුදුරුවෝ මේකෙන් නිදහස් කරන්නේ කොහොමද කියන එක ගැන තමයි බලමින් ඉන්නේ කියලා අපිට පේනවා. හාමුදුරුවෝ නිර්දෝෂී පුද්ගලයෙක් වෙන්න පුළුවන්. මම හිතන්නේ නීති ඉස්සරහට ඇහිලා තමන්ගේ නිර්දෝෂීභාවය ගැන කතා කරන එක සහ ඒ නිර්දෝෂීභාවය ඔප්පු කරන්න නීති ඉස්සරහ වැඩ කරන එක තමයි කරන්න ඕනි.